අයිබෝන් යාළුවනේ ඔබ සියලු දෙනාටම ඉතින් ඔයගොල්ලෝ මේකත් වෙලා ඉන්නේ ඉස්රිගේෂන්ස් YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එක මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද ස්ක්‍රැච් වලින් ඔයාලගම කියලා ෂූටින් ගේම් එකක් හදන්නේ කියලා. ඉතින් මම මේ part 1 වීඩියෝ එකේ කියලා දෙන්නේ කොහොමද ඔයාගේ play එක හදාගන්නේ කියලා. ඊළඟට තමයි ෂූට් කරන්න හදන්නේ කොහොමද, ඊළඟට enemies ලෙන්න හදන්නේ කොහොමද, ඒ ටික. ඉතින් මේ ඒක අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම කමෙන්ට් කරන්න. මගේ අනිත් වීඩියෝස් බලන්න. අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න. ඉතින් වැඩි වෙලා කතා කරන්න නැතුව අපි යන් වීඩියෝ එකට. හරි යාළුවනේ අපි ඉස්සලා මේ කැට්ට ඩිලීට් කරගෙන අපේ ප්ලේ වැඳගමු. මේ විදිහට රවුම අරන් ෆිල් එක රෙඩ් කරගන්න. අවුට්ලයින් එක බ්ලැක් කරගෙන 10 කරගන්න මෙතන. ඊළඟට රවුමක් අඳින්න. රවුම ගානට අඳින්න නැත්නම් ඒක අපි ප්ලේ හැරෙද්දි අවුලක් වෙන්න පුළුවන්. ඊළඟට ලයින් එකක් අඳින්න ඕනි. එයාගේ අත මේ විදියට ඇඳ ගන්න. ඊළඟට මේක බැක් යවන්න. මේක පොඩ්ඩක් මම ලොක් කරන්න. හරි යාළුවනේ ඉතින් මගේ මෙන්න මෙතන පොඩ්ඩක් අවුල් යනවා මේක. පොඩ්ඩක් මේක පොඩි කරලා හරි ලොකු කරලා බලමු. මම අපවත් ඇඳා මේ විදියට බැක් යවනවා. ඊළඟට යාළුවනේ අපි මේක copy paste කරගන්න ඕනේ. ටිප් එකක් දීලා අනිත් පැත්ත හරවගෙන බැක් ගිහිල්ලා මේ විදියට කෙලින් හදාගන්න. තුවක්කුවක් يعني පිස්තල් එකක් අල්ලන් ඉන්න විදිහට හදාගන්න. ඊළඟට අපි මෙතනින් පිස්තල් එකක් අඳිමු. අවුට්ලයින් එක නෑ. ඊළඟට ෆිල් එකට අලු දාගන්න. ඊළඟට අලු පාට මේ ටෙප් ටිකත් අලු පාටක් පොඩි කුට්ටුවක් අඳින්න තද අලු පාටින්. ඊළඟට ඒකම ආපහු copy paste කරලා ඒකම ආපහු paste කරලා size එක පොඩ්ඩක් අඩු කරන්න. ඊළඟට ආපහු back යවලා මේ විදිහට back යවලා පොඩ්ඩක් මෙයා පිස්තල් එක අල්ලන් ඉන්නවා වගේ පෙන්නන්න මේ විදිහට දාන්න. ඊළඟට මේ කැල්ල ටුට්ටක් පේන්න පාට ටුට්ටක් වෙනස් කරගන්න. ඊළඟට හරි. ඊළඟට යාළුවනේ අපි ප්ලේ වැඳගෙන ඉවරයි. බ්ලොක් කෝඩ් වලට ගිහිල්ලා events when click forever ඇතුලේ if then එකක් දාන්න. pressing වල key space press up arrow motion steps. ඒ කියන්නේ අපි up arrow එක press කරපුවාම මෙයා steps 10ක් ඉස්සරහට යනවා. මේක duplicate කරා down arrow කරා ඉන්න 10යි. අපි down arrow එක press කරපුවාම එයා steps 10ක් පිටවසට යනවා. ඊළඟට මේ දෙකම duplicate කරලා ආපහු මේ දෙක යටට දාන්න. මේ 10 steps දෙක අඩු නැති කරන්න අයින් කරන්න. ඊළඟට right arrow left arrow කියලා දාගන්න. දාගෙන මේකට 15 degrees කියන එක 10 degrees, මේකට 15 degrees කියන එක 10 degrees. ඔන්න දැන් අපි අපේ play එක අපි හදලා ඉවරයි. දැන් බලමු අපේ play කොහොමද වැඩ කරන්නේ කියලා.
මේ විදිහට අපිට අපේ arrow keys වලින් අපේ player පාලනය කරන්න පුළුවන්. ඉතින් අපි රවුම ගන්නට ඇඳේ නැත්තම් මේ විදිහට හැරවෙනකොට හරවනකොට එයා ටිකක් අඩුපාඩුවක් වගේ පේනවා. ඒ ඔන්න මගේ එක නම් සාමාන්‍ය විදිහට හරියට තියෙනවා. ඉතින් අපේ ප්ලේයර්ව මේ විදිහට තමයි අපි හදාගන්නේ.